Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ 2022 අවුරුද්දේ පැවැත්වුණු Met Gala event එකේ මම ආසම කරපු outfits 10 ගැන. එහෙනම් ගිහලා බලමු මොනවාද මේ පාර celebrities ලා ඇඳ ලස්සනම ඇඳුම් ටික කියලා. දෙදස් විසි දෙක අවුරුද්දේ Met Gala event එකේ මේ පාර තීම් එක උනේ Gilded Glamour කියන තීම් එක. ඉතින් මේ තීම් එකට තමයි ගොඩාක් දෙනෙක් celebritiesලා ගොඩාක් outfits අඳන් ඇවිල්ලා තිබ්බේ. ඉතින් ගොඩාක් celebritiesලා මේ event එකට සහභාගී වුණා. ඉතින් මේ අතරින් මම outfits 10ක් තෝරගත්තා මම ආසම කරන outfits විදිහට. ඉතින් මේකේ 10 වෙනි ස්ථානයේ තියෙන Gigi Hadidගේ තියෙන මෙන්න මේ ලස්සන red outfit එක. ඉතින් මේක Versace brand එකෙන් තමයි design කරලා තිබ්බේ. මේකට ගොඩාක් ආසුනේ ස්පෙෂලි මේකේ තියෙන කලර් එකට හරිම එලිගන්ට් හරිම රිච් මරූන් කලර් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ තියෙන ලෙදර් පැන්ට් එක වගේම ගොඩක් දෙනෙක් කතා වුණේ මෙයාගේ මේ ඇඳලා තියෙන ජැකට් එක ගැන. ඉතින් මේක කෝට් එකක් විදිහට තමයි තියෙන්නේ. මට මතකයි දැනට අවුරුදු ගණනාවකට කලින් කාඩි බීත් ඇඳ මේ වගේ ඩ්‍රෙස් එකක් මේ කලර් එකෙන් ඊට වඩා ගොඩාක් ග්ලැමර් ඩ්‍රෙස් එකක් තමයි එයා නම් ඇඳේ. හැබැයි මේ කොහොම වුණත් මේ ඇඳලා තිබිච්ච outfits වලින් ගොඩක් හොඳ attraction එකක් මෙන්න මේ Gigi Hadidගේ තියෙන attire එකට හම්බුණා. ඊළඟට 9 වෙනි තැනට මම ගොඩාක් ආස වුණේ මෙන්න මේ Gemma Chan කියන celebrity ඇඳලා හිටපු Louis Vuitton එකේ තියෙන dress එක. ඉතින් මේක ටිකක් unique dress එකක්. ලස්සන black and silver dress එකක් තමයි මේ. ඉතින් ගොඩක් මම මේකට ආස වුණා මේක තියෙන structure එකට. හරිම unique structure එකක් තියෙන. ඒ වගේම උඩින් දාලා තිබ්බ leather jacket එකක් දාලා තිබ්බ. ඉතින් හරිම ලස්සනයි. මේ dress එකටම match වෙන හරිම ලස්සන strappy heel එකකුත් එයා දාලා තිබ්බා. ඉතින් මේ outfit එක මම 9 වෙනියට ආසම වෙච්ච outfit එක. ඊළඟට 8 වෙනියට මම ආස කරේ මෙන්න මේ Sarah Jessica Parker ඇඳගෙන ආපු dress එක. ඉතින් මේක හරිම ලස්සනයි. මම මේ dress එකේ ඇත්තටම ගොඩාක් ආස වුණේ dress එකටත් වඩා මේ attire එකේ මම ආස වුණේ එයාගේ head piece එකට. හරිම ලස්සන rich classy head piece එකක් තමයි ඇඳලා තිබ්බේ. ඇත්තටම dress එකට වඩා ලොකු attraction එකක් head piece එකට ලැබුණා. මීට අමතරව dress එක ගැන කතා කරනකොට හරිම classic design එකක් තමයි මේ dress එකත්. හරිම ලස්සනයි මේ outfit එක. ඉතින් මේ නිසාම තමයි මම මේ dress එකට මගේ 8 වෙනි favorite place එක දුන්නේ. ඊළඟට මම ගොඩාක් ආස වුණා මෙන්න මේ Kendall Jenner කියන model ගෙත් ඇඳගෙන හිටපු attire එකට. ඉතින් මේකේ ගොඩාක් ලස්සන skirt එකක් තිබ්බ ruffle detailing එක ගොඩාක් ලස්සනයි මේ skirt එක. ඒ වගේම මේකට match වෙන්න ඇඳලා තිබ්බා ලස්සන mesh detailing එකක් තියෙන top එකක්. ඉතින් මේක ඇවිල්ලා Prada කියන brand එකෙන් තමයි design කරලා තිබ්බේ මේ outfit එක. ඉතින් හරිම ලස්සනයි. මේ නිසාම තමයි 7 වෙනියට මේ dress එක මම ආස කරේ. ඊළඟට 6 වෙනියට මම ආස කරේ මෙන්න මේ Tessa Thompson කියන celebrity ඇඳගෙන ආපු Carolina Herrera කියන pink dress එක. ඉතින් මේ dress එක ඇත්තට බැලු බැලමටම අපිට මතක් වෙන්නේ cotton candy. හරිම ලස්සනයි මේ dress එක. හරිම net අර net වලින් තමයි මේකේ train එකේම හදලා තිබ්බේ. ඒ වගේම ඉස්සරහෙන් අපි බැලුවම ලස්සන short dress එකකට හරිම ලස්සන footwear එකක් තමයි ඇඳලා තිබ්බේ. ඉතින් මේක හරිම unique dress එකක්. හැබැයි මම මේ dress එකක බැලුවාම ඔයගොල්ලන්ට මතකද දන්නේ කලින් අවුරුද්දකදී දීපිකා පදුකෝනුත් ඇත්තටම ඇඳ ලස්සන නිකන් අර lime green වගේ green එකක dress එකක් ඇඳලා. ඉතින් මට ඇත්තටම මේ dress එක දැක්කම මට මතක් වුණේ දීපිකා පදුකෝන්ගේ අන්න ඒ dress එක. ඉතින් කොහොම වුණත් මේ dress එකත් මම ගොඩාක් ආස වෙච්ච dress එකක්. ඊළඟට ඔන්න 5 වෙනියට මගේ ෆේවරිට්ම ඩ්‍රෙස් එකක් උනේ මෙන්න මේ ඇලෙක්සැන්ඩර් මක්වීන් ඩිසයින් කරපු කායා ඇන්ඩ් ද ඩ්‍රෙස් එක. ඉතින් මේක හරිම ලස්සනයි හරිම එලිගන්ට්. විශේෂයෙන්ම මේ අවුට්ලුක් එක කම්ප්ලීට් කරන්න ඇත්තටම කායාගේ හෙයා ස්ටයිල් එක ගොඩක් උදව් වුණා කියලා මං හිතනවා. හරිම ලස්සන විදිහට කර්ල් සෙට් කරලා මෙතනට ලස්සන හෙයා පින්ස් දෙකක් එකතු කරලා තිබ්බා. ඇත්තටම ඒ මුළු අර අවුට්ලුක් එකම හරිම ලස්සන පර්ෆෙක්ට් අවුට්ලුක් එකක් වුණා මේ පාර Met Gala event එකට. ඊළඟට තියෙන මගේ top most favorite 4 dresses. ඉතින් 4 වෙනි ස්ථානයට මම ආස කරේ මෙන්න මේ dress එක. මේ ඇවිල්ලා Jessica Chastain කියන celebrity තමයි මේ dress එක ඇඳේ. ඉතින් මේක Gucci එකෙන් තමයි design කරේ. හරිම ලස්සනයි මේකේ colour එක, ඒත් එකම material එක, ඒ drape එක oh my god.
one of my favorite looks, especially මේකේ තියෙන මෙන්න මේ snake detailing එක හරිම ලස්සනයි. නිකන් අර නයෙක් ඇඟ වටේ ගිහිල්ලා තියෙනවා වගේ හරිම ලස්සන detailing එකක් තමයි තියෙන්නේ. ඒක jewel එකක් විදියට. ඒ වගේම මේ dress එකටම design කරලා තිබ්බ ලස්සන head piece එකක්. ඉතින් total outlook එක බැලුවොත් එහෙම මේක හරිම ලස්සන outlook එකක්. මම නම් personally මේක මට දුන්නොත් එහෙනම් මම ගොඩාක් ආසාවෙන් අඳින dress එකක් වේවි අනිවාර්යෙන්ම. ඉතින් මම personally ගොඩාක් ආස වෙච්ච outfit එකක් තමයි මේ. ඊළඟට ඔන්න third place එකට මම ගොඩාක් ආස කරපු dress එක මේක ඇවිල්ලා ඇත්තටම හිතා ගන්න බෑ. මේ අන්තිම dresses තුන නම් කීයෙන් කී දෙනාටද කීවෙනි එනද දෙන්නේ කියලා හිතා ගන්න බැරි වුණා. ඉතින් කොහොමද third place එකේ තියෙන්නේ Cardi B ගේ තියෙන dress එක. ඉතින් මේක Versace dress එකක් හරිම ලස්සනයි. මේක ඇත්තටම මේක අර net එකෙන් තමයි dress එක තියෙන්නේ. හැබැයි මේක සම්පූර්ණ detailing එක තියෙන්නේ gold chain jewelries වලින්. හරිම ලස්සනයි. but මේක ඒගොල්ලෝ review කරපු විදිහට මේ dress එක හරිම බරයි කියලා තමයි කියලා තිබ්බේ. මේ කොහොම වුණත් outlook එක විදිහට බැලුවම හරිම ලස්සනයි. ඒ dress එකටම ගැලපෙන jewels වලින්ම complete කරපු gloves දෙකක්, ඒ වගේ මෙයාගේ neck piece එකක් මේකට එකතු කරලා තිබ්බ. ඉතින් හරිම ලස්සනයි. මේකත් Versace එකෙන් තමයි design කරලා තිබ්බේ. මම ආසම කරන brand එකක් Versace කියලා කියන්නේ. ඉතින් හරිම ලස්සන look එකක් තමයි මේ. ඉතින් මේ ඇවිල්ලා මගේ third favorite dress එක. ඊළඟට second place එකට මම ගොඩාක් ආස වුණ dress එකක් තමයි මෙන්න මේ Kim Kardashian and the dress එක. ඉතින් මේ dress එකේ ඇත්තටම look එකටත් වඩා මේකේ තියෙන value එක ගැන නිසාම තමයි මම මේක වගේ second favorite dress එක විදියට තෝරගත්තේ. මේ dress එක originally and Marilyn Monroe කියන ප්‍රසිද්ධම celebrity එක්කෙනා. ඉතින් මේ Marilyn Monroe කියලා කියන්නේ ඇත්තටම fashion industry එකේ ගැන කතා කරද්දී ගොඩක් දෙනෙක්ට හොඳ idol කෙනෙක්. ඉතින් එයා අවුරුදු ගානනාවකට කලින් and the dress එකක් තමයි මේ. ඉතින් මේක 2016 දී කෞතුකාගාරයක් විසින් auction එකකදී මිලදී අරගෙන තිබ්බා ඩොලර් මිලියන 4.5ක් වගේ ඉතාමත්ම අධික මුදලකට මේක මිලදී අරගෙන තිබ්බා. ඉතින් එච්චර වටිනා dress එකක් ඇත්තටම Kim Kardashian ඉස්සල්ලාම ඇඳලා බලද්දි එයාට මේක ඇඳ ගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් ඒ වුණාට එයාට මේක කොහොම හරි මේ Met Gala event එකට අඳින්න ඕනම නිසා සති 3ක් වගේ කෙටි කාලයකින් එයා රාත්තල් 16ක් බර අඩු කරලා තියෙනවා. ඉතාමත්ම කැපකිරීමක් කරලා තමයි එයාගේ ඇඟ බස්සලා මේ dress එක අඳින්න එයා chance එක ගත්තේ. ඉතින් ඇත්තට මම හිතනවා ඒක ගොඩාක් ලොකු වටිනාකමක් තියෙන නිසා, ඒ කියන්නේ monumental value එකක් තියෙන නිසා තමයි ඒ වගේ කැපකිරීමක් හරි කරේ කියලා. ඉතින් ඇත්තටම ඒක total look එක බැලුවොත් එහෙම ඒ ඇඳුමට උපරිම සාධාරණයක් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. Kim Kardashian ගොඩාක් ලස්සනයි මේ dress එකත්. ඊළඟට මගේ most favorite dress එක උනේ මේ event එකේ Blake Lively ඇඳගෙන ආපු මෙන්න මේ dress එක. ඉතින් මේ dress එකත් Versace කියන brand එකෙන් තමයි design කරලා තිබ්බේ. ඉතින් මේකේ තියෙන වෙනස ඇවිල්ලා එයා ඇඳගෙන එනකොට ඇඳගෙන ආවේ ඇත්තටම හරිම ලස්සන bronze color train එකක් තියෙන dress එකක්. හැබැයි Met Gala event එකේ පඩි පෙළට ගියාට පස්සේ තමයි මේක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා යන්නේ. ඉතින් එයාගේ gloves දෙක අයින් වෙලා ඒ වගේම train එක open කරාම තමයි හරිම ලස්සන අර turquoise blue වගේ ලස්සන blue color train එකක් එක්කම ඒකටම match වෙන gloves දෙකක් එන්නේ. ඉතින් මේ dress එක හරිම ලස්සනයි. ඇත්තටම Blake Lively මේක personally custom made කරපු dress එකක්. ඉතින් හරිම ලස්සන dress එකක්. ඒකට ගැලපෙන්නම තමයි එයා එයාගේ hair එක ඒ වගේ මිතුරු jewelry match කරලා තිබෙන. හරිම ලස්සන dress එකක් තමයි මේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔය ආසාවෙන් බලන්න ඇති කියලා. විශේෂයෙන්ම මේ Met Gala event එක කියන්නේ අවුරුද්දක අර මුළු fashion industry එකම හොල්ලන event එකක් තමයි මේ Met Gala event එක කියලා කියන්නේ. ඉතින් ගොඩාක් ආසාවෙන් ගොඩාක් දෙනෙක් බලන් ඉනවා. විශේෂයෙන්ම මම නම් ඇත්තටම ගොඩාක් ආසාවෙන් බලන් ඉනවා. මොකද ගොඩාක් celebritiesලා ලස්සන ඇඳුම් ගොඩාක් ඇඳන් එනවා. ඉතින් මේ නිසාම තමයි මම හිතුවේ මම කලින් අවුරුද්දේ කරා වගේම මේ අවුරුද්දේත් මේ වීඩියෝ එක ඔයගලට කරන්න ඕනේ කියලා. ඉතින් මම හිතනවා ඔයා මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා. ඒ වගේම මොන අලුත් fashion trends tips ටිකක් ඔයගොල්ලෝගේ ඔලුවටත් ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් අමතක කරන්න එපා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.